එහෙනම් මැච් එකට අපි ගියා. කට්ටිය බිල්ඩ් කස්ටම් එකක් තමයි මේක. මේ පැත්තෙන් ක්‍රයිම් මාෆියා, එහා පැත්තෙන් බබා ලන්තේ. ක්‍රයිම් මාෆියාද බබා ලන්තේද? අපි බලමු කෝකද කියලා. ඔන්න සුපිරි ගැම්මක් තියෙයි. අපි දෙපැත්තම බලමු ළමයි. මේ පැත්තෙන් ඉන්නවා දිකා ඉන්නවා බබා ලන්තේ. ආයෙ තව දිකා කියලා ඉන්නවා, රෝමියෝ ඉන්නවා, ජූලියට් ඉන්නවා. එතකොට ක්‍රයිම් මාෆියා පැත්තේ ඉන්නවා රාම් ඉන්නවා, රෙඩ් ඉන්නවා, සකි ඉන්නවා, ලීඩ්ස් ඉන්නවා. බලමු කවුද මුලින්ම කිල් එකක් දාන්නේ කියලා. මුලින්ම කිල් එකක් දාන්නේ කවුද බලමු. ඕහෝ, රාම් සීයා මේ පැත්තෙන් කිල් දෙකක් දාලා තියෙනවා. රෙඩ් කිල් එකයි, සකි කිල් එකයි. ඒ රවුන්ඩ් එක ගියේ ක්‍රයිම් මාෆියාලට. බලමු ඊළඟ රවුන්ඩ් එක. මේ රවුන්ඩ් එක කොහොමද කියලා. One tap. Only one tap. මොකද කිල් දෙකක් ගහන්නේ. අපි බලමු, දැනට හරි. මේ පැත්තේ රාම් කිල් හතරක් දාලා තියෙනවා, රෙඩ් කිල් දෙකයි, සකි කිල් එකයි, ලීඩ් කිල් එකයි. ඔහොම තමා තියෙන්නේ. අපි බලමු නේද? බබා ලන්තේ තාම කිල් එකක්වත් නැහැ. බලමු අපි කොයි ගිල්ඩ් එකද සුපිරි කියලා දැනට නම්. ක්‍රයිම් මාෆියාලා තමා ඉදිරියෙන් ඉන්න CM guild එක. තුනක් ප්ලේ කරලා තියෙනවා. අපි එහා පැත්තත් බලමු නේද? දිකා දිකා ඉන්නවා මෙහෙන්. බලමු එයාලා හොඳ උත්සාහයක් දෙනවා. ඒ වුණාට ක්‍රයිම් CM ලා තමා තාම වින් එකේ ඉන්නේ. මොකද ළමයි එහා පැත්තේ බිංදුවේ තියලා ක්‍රයිම් CM ලා වින් කරයිද? නම් කට්ටිය ලයික් එකක් දාමුද? රාම් CM ලගේ පැත්ත රාම් CM කිල් හයක් දාලා, රෙඩ් CM කිල් පහක් දාලා, සකි කිල් හතරයි, ලිට්ස් කිල් එකයි තමා දාලා තියෙන්නේ. බබා ලන්තේ තාම රවුන්ඩ් වින් කරලා නැහැ. ක්‍රයිම් මාෆියාලා රවුන්ඩ් හතරක් වින් කරලා තියෙනවා. අපි වැඩිම කිල් ගහන දිහා බලාගෙන ඉමු. රාම් නොක් වුණා. ක්‍රයිම් මාෆියා, ක්‍රයිම් මාෆියා තමා දැනට ඉදිරියෙන් ඉන්නේ. පහක්. රවුන්ඩ් පහක් වින් කරලා තියෙනවා ක්‍රයිම් මාෆියාලා. බබා ලන්තේ තාම වින් එකක් ගහලා නෑ එකක්වත්. මොකද කියන්නේ? බබා ලන්තේ උත්සාහයක් දරනවා, බලමු. ඒත් ක්‍රයිම් CM ලත් එක්ක හැප්පෙන්න බැහැ වගේ තමා පේන්නේ. ක්‍රයිම් CM ලා පිස්සෝ වගේ ප්ලේ කරනවා. අර ඔයගොල්ලෝ ගිහිල්ලා රෙඩි කරගන්න. වින් කරන එක එක්ක ගහන්න. ක්‍රයිම් CM ලා සුපිරියට ප්ලේ කරනවා. තව ගිල්ඩ් ඉන්නවා රෙඩි ලයිව්. රාම් CM කිල් 9ක් ගහලා ඉදිරියෙන්, රෙඩ් CM කිල් 6ක් ගහලා තියෙනවා. සකී කිල් 4යි, ලිට්ස් කිල් 5ක් ගහලා තමයි ඉන්නේ. කට්ටියම ලයික් එකක් දාන්න බෑ. 20යි කේ කරමු ගිල්ඩ් කස්ටම් එක. ගිල්ඩ් කස්ටම් එක මං CM CM සුපිරියක් තමන් CM ඔලු ලෙෆ්ට්. අපි බලමු. බින්දුවේ තියලා බබාලන්තේ කන සීන් එකක් තමා තියෙන්නේ. ඕකේ. ක්‍රයිම් මාෆියාලා වින් කරා. වාව් ළමයි වාව්. සුපිරියක් තමා. බබාලන්තේ බින්දුවේ තියලා ක්‍රයිම් මාෆියාලා වින් කළා. කිල් 10ක් ගහලා තියෙනවා වැඩිම ඒ පැත්තේ. රාම් ටීම් කිල් 10ක් ගහලා රෙඩ් ටීම් කිල් 8ක් ගහලා තියෙනවා. ලීඩ්ස් කිල් 6යි සකී කිල් 4යි. අවාසනාවකට බබා ලන්තේට එක කිල් එකක්වත් දාගන්න බැරි වෙලා තියෙනවා..